ඇයි ඔයාලා මෙන්න මේ ප්‍රොජෙක්ට් එකේ ඉන්වෙස්ට් කරන්න ඕන? මං එක්ස්ප්ලেইন කරන්නම් මේජර් රීසන්ස් මොනවද කියලා. මේක ප්‍රයිම් ලොකේෂන් එකක්, ඒ වගේම වෝටර් ෆ්‍රන්ට් ලොකේෂන් එකක්, ෆුල් සී විව් ඇපාර්ට්මන්ට්ස් ගන්න චාන්ස් එකක් තියෙනවා. ඒකත් අඩුම ප්‍රයිස් එකකින් 5% ඩවුන් පේමන්ට් එකකින් ෆ්ලෙක්සිබල් පේමන්ට් ප්ලෑන් එකක් තියෙන්නේ 30 70 30% ඩියුරින් කන්ස්ට්‍රක්ෂන් එකේදී 70% හෑන්ඩ් ඕවර් එකේදී. අඩුම ප්‍රයිස් එකෙන් මාකට් එකට එන්ටර් වෙනකොට අපිට මේ ප්‍රොපර්ටි කම්ප්ලීට් වුණාට පස්සේ ඇට්‍රැක්ටිව් රෙන්ටල් රිටර්න්ස් එක්ස්පෙක්ට් කරන්න පුළුවන්. ඒ වගේම මේ ඩෙවලොප්මන්ට් කම්පැනි එක ගැන කතා කරොත් මේක සෙමි ගවර්න්මන්ට් ඩෙවලොප්මන්ට් කම්පැනි එකක්. මේ ප්‍රොජෙක්ට් එකේ A B C towers තුනම සෝල්ඩ් අවුට්. එතකොට මේක වර්ල්ඩ් වයිඩ් ෆේමස් ප්‍රොජෙක්ට් එකක්. මෙන්න මේ වෝටර් ෆ්‍රන්ට් ප්‍රොපර්ටි එක හයි කැපිටල් ඇප්‍රීසියේෂන් එකක් එක්ස්පෙක්ට් කරන්න පුළුවන් ප්‍රොපර්ටි එකක්. ඒ වගේම රිසෝට් ස්ටයිල් ඇමිනිටීස් තියෙනවා. මෙන්න මේ ප්‍රොජෙක්ට් එකේ ඉන්වෙස්ට් කරන්න තියෙන ලාස්ට් චාන්ස් එක, ඔයාට sea view apartment එකක් ඕන නම් ටවර් D E වල ඉන්වෙස්ට් කරන්න චාන්ස් එකක් තියෙනවා. ඔයත් මෙන්න මේ ප්‍රොජෙක්ට් එකේ ඉන්වෙස්ට් කරන්නට ඉන්ට්‍රෙස්ටඩ් නම් ඩිනාර් කියලා කමෙන්ට් එකක් දාන්න, මං ඉන්වෙස්ට්මන්ට් ජර්නි එක පටන් ගන්න ගයිඩ් කරන්නම්.